හැමෝටම සුබම සුබ උදෑසනක් කියලා ප්‍රාර්ථනා කරනවා. ලංකාවේ එතෙක් මෙතෙක් දීපු අඩුම මිල නම් අප්සරා ෆැබ්‍රික් එකෙන් තමයි හම්බෙන්නේ. හිතා ගන්න බැරි තරම් ලස්සනම ලස්සන මැටීරියල් ගොඩක් අරගෙන ඇවිල්ලා තියෙනවා. යාරයක් රුපියල් 230 ඉඳලා ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. යාරයක් රුපියල් 230 කියලා කිව්වම කවදාවත් කොහෙන්වත් ලැබෙන්නේ නැති අඩුම අඩු මිල ගණන් වලට ඔයගොල්ලන්ට මැටීරියල් ලැබෙනවා. එතකොට ෆුල් රෝල් ගන්න හැමෝටම යාරයක් රුපියල් 230න් හම්බෙනවා. ෆුල් රෝල් ගන්න හැමෝටම යාරයක් රුපියල් 230න් හම්බෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. හිතා ගන්නවත් බැරි තරම් චූටි මල් තියෙන ලස්සනම ලස්සන මල් ඩිසයින් වලින් අපි අරගෙන ඇවිල්ලා තියෙනවා. යාරයක් 230න් හම්බ වෙනවා ෆුල් රෝල් ගන්න හැමෝටම. ඔයාලට මේ පේන හැම ඩිසයින් එකක්ම මෙන්න මේ චූටි මල් තියෙන හැම ඩිසයින් එකක්ම ෆුල් රෝල පිටින් ගන්න හැමෝටම යාරයක් රුපියල් 230න් හම්බ වෙනවා. ඉතින් මේ වෙනකොට අපි මේ ඩිසයින් වල ෆොටෝස් අප්ලෝඩ් කරලා තියෙන්නේ අප්සරා ෆැබ්‍රික් කියන අපේ Facebook පිටුවේ. ඉතින් YouTube එකේ කට්ටියට ෆොටෝස් බලා ගන්න බැරි නිසා අපි මේ වීඩියෝ එක අතරමැද මේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න වීඩියෝ එකත් එක්කම යන විදිහට. ඉතින් මේ වෙනකොට මෙන්න මේ රෝල් තුනට, මෙන්න මේ රෝලටයි, මෙන්න මේ රෝලටයි සහ මෙන්න මේ රෝලටයි ෆුල් රෝල් ඕඩර්ස් ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ ඩිසයින් තුනෙන් ගන්න නෑ ළමයි. එතකොට ඉතුරු හැම ඩිසයින් එකක්ම දැනට අවైలබල්. ෆුල් රෝල් ගන්න හැමෝටම යාරයක් 230න් හම් වෙනවා. යාර 100කට වැඩිය, කලවමේ යාර 100කට වැඩියෙන් ගන්න හැමෝටම යාරයක් රුපියල් 250ට හම් වෙනවා. එක රෝලකින් යාර 10කට වැඩිය ගන්න හැමෝටම යාරයක් 290 වෙනොත්, යාරයක් දෙකක් ගන්න හැමෝටම යාරයක් රුපියල් 350 වෙනොත් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඉක්මන් කරන්න කියලා ආරාධනා කරනවා. මම දැන් ඩිසයින් ටික ඔයගොල්ලන්ට හිමීට පෙන්නගෙන යන්න. බලලා ඕඩර් එක දාන්න කියලා ආරාධනා කරනවා. හරි, ඔයගොල්ලන්ට මම කිව්වනේ මේ වෙනකොට මෙන්න මේ රෝල් තුන, මම මේ පෙන්නන රෝල් තුන යාරයක් 230 ගාන මිලදී ගන්න කියලා ෆුල් රෝල් ඕඩර් කරලා තියෙන්නේ. අපි දැන් මේ ඕඩර් එක මුලින් අයින් කරලා ඉන්නේ. ඊට පස්සේ ආයෙ මම ඩිසයින් එක පෙන්නන්නම්. සාමාන්‍යයෙන් මේ එක රෝලක යාර 50ක් එන්නේ නැහැ, ඊට වැඩි එනවා. දැන් මේ රෝලේ යාටේජ් ගාන ගහලා තියෙනවා, යාටේජ් 69ක් තියෙනවා. ඊළඟට මෙන්න මේ රෝලේ යාර 87ක් තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් යාරයක් 230 ගාන ඔයගොල්ලන්ට ෆුල් රෝලක් මිලදී ගන්න කොච්චර කොස්ට් එකක් වැය වෙනවද කියලා. ඉතින් එහෙම බලලා ඔයාලගේ ඕඩර් එක දාන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම කියන්න ඕනේ COD available. අපි අප්‍රේල් වලට කලින් නම් COD කරන එක නැවැත්තුවා. නමුත් පාරිභෝගිකයන්ගේ වැඩි ඉල්ලීම මත අපි නැවතත් COD පටන් ගන්න තීරණය කළා. ඉතින් ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාන්න කියලා ආරාධනා කරනවා. මේ ෆුල් රෝල් තුනම මේ වෙනකොට අපෙන් ඕඩර් කරලා ඉවරයි. ඉතින් ඉක්මන් කරන්න කියලා ආරාධනා කරනවා. හිතා ගන්න බැරි තරම් ලස්සන ලස්සන ඩිසයින් තියෙන්නේ. මේ ඩිසයින් එකේ තව කලර්ස් දෙකක් අවైలබල්. මේ ඩිසයින් එකේ තව කලර්ස් දෙකක් අවైలබල්. ඉතින් ඉක්මන් කරන්න කියලා ආරාධනා කරනවා හැමෝටම. පේනවනේ, වීඩියෝ එක දාන්නත් කලින් ඔඩර්ස් ඇවිල්ලා. එතකොට ඉක්මනින් මේ මැටීරියල් ඉවර වෙන්න පුළුවන්. පස්සේ පස්සේ වෙන්න එපා. අනේ ලස්සන ඩිසයින් ඉවර වෙලා අපිට ගන්න බඩු නැද්ද ඔය වගේ. පස්සේ පස්සේ වෙන්න එපා. ඉක්මන් කරලා ඔයාලගේ ඔඩර් එක දාන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා මෙන්න මේ දකින මැටීරියල් එක තමා ඔයගොල්ලන්ට යාරයක් 230න් ෆුල් රෝල් ගන්න හැමෝටම යාරයක් 230න් හම්බෙන්නේ. යාර 100කට වඩා කලවමේ ගන්න හැමෝටම යාර 100කට වැඩිය කලවමේ ගන්න හැමෝටම යාරයක් හම්බෙනවා රුපියල් 250න්. එක රෝලකින් යාර 10කට වැඩියෙන් ගන්න හැමෝටම මෙන්න මෙතන ඉඳලා එක රෝලකින් යාර 10කට වැඩියෙන් ගන්න හැමෝටම යාරයක් 290 වෙනුත්, යාරයක් දෙකක් ගන්න හැමෝටම යාරයක් 350නුත් මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ ඩිසයින් ටික තමයි ඔයගොල්ලන්ට තියෙන්නේ. මෙන්න මේ මිල ගණන් යටතේ මෙන්න මෙතෙන්ට එනකන් සහ මෙන්න මේ කලින් මම පෙන්නපු මෙන්න මේ ඩිසයින් ටික මම මේ ටික මෙහෙම හිමීට පෙන්නගෙන යන්න. ඔයගොල්ලන්ට එතකොට ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න පහසු වෙයි. මම මේ අතරට මේවට අදාළ ෆොටෝස් ටිකත් අප්ලෝඩ් කරන්න. ෆුල් රෝල් ගන්න හැමෝටම යාරයක් 230න් හම්බ වෙනවා. ඉතින් ඉක්මන් කරන්න කියලා ආරාධනා කරනවා. හරිම ලස්සන මැටීරියල් සෙට් එකක්.. හිතා ගන්න බැරි තරම් ලස්සන. මැටීරියල් සෙට් එකක්. ඉතින් ඉක්මන් කරන්න කියලා ආරාධනා කරනවා. ඊළඟට අපි කතා කරන්න යන්නේ මෙන්න මේ රෝස් කොටන් කියන මැටීරියල් එක ගැන. මේ මැටීරියල් එක හරිම ක්වොලිටි මැටීරියල් එකක්. මේකේ සියලුම ෆොටෝස් අපි අප්සරා ෆැබ්‍රික් අපේ Facebook පිටුවේ පළ කරලා තියෙනවා. මේ බලන්න ළමයි, මේ මැටීරියල් එක හරිම ක්වොලිටි. වැදගත් තැනකට හොඳ තැනකට අඳින්න හොඳම හොඳ මැටීරියල් එකක් තමයි මේ රෝස් කොටන් කියලා කියන්නේ. ඒ වගේම හරිම ලස්සනයි. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ මැටීරියල් එක අපි යාරයක් මේ ඔයාලා දකින මෙන්න මේ මැටීරියල් එක තමයි යාරයක් අපි 500න් සෙල් කරන්නේ. එතකොට මේ මැටීරියල් එක හිතා ගන්න බැරි තරම් හරිම ලස්සන සහ ක්වොලිටි මැටීරියල් එකක්. සැර රෙදි ඇඳලා එපා වෙලා ඉන්න හැමෝටම හොඳ තැනකට හොඳ විදිහට අඳින්න පුළුවන් හොඳම හොඳ මැටීරියල් එකක් කිව්වොත් මම නිවැරදි. මේකේ අපි යාරයක් 500යි සෙල් කරන්නේ රිටයිල් ගන්න හැමෝටම. එතකොට තොග ගැනුම්කරුවන්ට යාරයක් රුපියල් 450න් වැටෙනවා. එක රෝලකින් යාර 10කට වැඩිය මිලදී ගන්න හැමෝටම. ඒ වගේම කලවමේ යාර 100කට වැඩිය මිලදී ගන්න හැමෝටම යාරයක් රුපියල් 400නුත්, ෆුල් රෝල බැගින් මිලදී ගන්න හැමෝටම යාරයක් රුපියල් 380 වෙනුත් මිලදී ගන්න පුළුවන්. රෝස් කොටන් කියන මැටීරියල් එක අඩුම මිලට හම්බෙන්නේ අප්සරා ෆැබ්‍රික් එකකින් විතරමයි. ඉතින් ඉක්මන් කරන්න කියලා ආරාධනා කරනවා. හිතා ගන්න බැරි තරම් ලස්සනම ලස්සන ක්වොලිටි මැටීරියල් අඩුම මිලට ලැබෙන එකම තැන අප්සරා ෆැබ්‍රික් විතරයි. මේ ඔක්කොම ඔයාලා මේ දකින්නේ රෝස් කොටන් මැටීරියල් එකෙන්. නැවතත් මේ වගේ මිල ගණන් මං සඳහන් කරන්නම්. යාරයක් වැටෙනවා ඔයගොල්ලන්ට යාරයක් 500යි. එක රෝලකින් යාර 10කට වැඩියෙන් මිලදී ගන්න හැමෝටම යාරයක් රුපියල් 450නුත්, කලවමේ යාර 100කට වැඩියෙන් මිලදී ගන්න හැමෝටම යාරයක් රුපියල් 400නුත්, ඒ වගේම ෆුල් රෝල් මිලදී ගන්න හැමෝටම ෆුල් රෝල් මිලදී ගන්න හැමෝටම යාරයක් රුපියල් 380 වෙනුත් මිලදී ගන්න පුළුවන්. හිතා ගන්න බැරි තරම් ලස්සනම ලස්සන මැටීරියල් සෙට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඉක්මන් කරන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා මේ දකින්නේ රෝස් කොටන් කියන මැටීරියල් එක. අපි ඊළඟ මැටීරියල් එක මොකක්ද කියලා බලන්න සූදානම් වෙමු. ඔයාලා දකින මේ යාර මාෂ මැටීරියල් යාර හතරම රුපියල් 1000ට හම්බ වෙනවා. මෙන්න මෙතෙන්ට එනකම් ඔයගොල්ලන්ට මේ පේන මැටීරියල් හැම එකක්ම යාර හතරම රුපියල් 1000ට හම්බ වෙනවා. ඉතින් ඉක්මන් කරන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම විස්කොස් මැටීරියල් යාරයක් 280ටත් අපේ තියෙනවා. රෝල් වලින් කපලා ගන්න පුළුවන්. ඒ වගේම කිලෝ වලටත් මැටීරියල් වගයක් තියෙනවා. මං එකින් එක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔයාලා මේ දකින්නේ යාර හතරම ඔයගොල්ලන්ට 1000ට මිලදී ගන්න පුළුවන් මැටීරියල් ටික. මෙන්න මෙතනට එනකන් යාරයක් ඔයගොල්ලන්ට 250යි වැටෙන්නේ. ඒ කියන්නේ යාර හතරම රුපියල් 1000ට හම්බ වෙනවා. ඉතින් ඉක්මන් කරන්න කියලා ආරාධනා කරනවා. ඊළඟට ඔයාලා මේ දකින්නේ විස්කොස් මැටීරියල්. මෙන්න මේ මැටීරියල් ටික ඔයගොල්ලන්ට යාරයක් 280න් හම්බ වෙනවා. මෙන්න මේ විස්කොස් මැටීරියල් ටික ඔයගොල්ලන්ට යාරයක් රුපියල් 280න් හම්බ වෙනවා. කොහොමද ළමයි අම්මෝ රෝල් ගැනම කතා කරලා ගවුම් මහන මැටීරියල් ගැනම කතා කරලා මටත් හරිම කම්මැලි හරිම විඩාවයි. ඉතින් හිතුවා බෙඩ්ෂීට් මැටීරියල් ගැන කතා කරන්න ගොඩක් අය අහපු නිසා මේ තියෙන කිලෝ එක 1000ට හම්බ වෙන බෙඩ්ෂීට් මැටීරියල්. මේ ටික විතරක් නෙමෙයි ලොකු කන්දක් තියෙනවා. කිලෝ එකම රුපියල් 1000යි වෙන්නේ. කිලෝ එකට යාර හතර හමාරක් විතර අල්ලනවා. 90 පළල ෆුල් කොටන් මැටීරියල් එක. මැටීරියල් එක හරිම සොෆ්ට්, ඇඟට පහසුයි, නිදා ගන්න පහසුයි. ඉතින් මේ මැටීරියල් එක කිලෝ එකම 1000ට හම්බ වෙනවා ඔයගොල්ලන්ට. කිලෝ එකට යාර හතර හමාරක් විතර අල්ලනවා. එතකොට ඒකේ කිලෝ බේල් එක පිටින් ගන්න හැමෝටම කිලෝ එක රුපියල් 850න් වැටෙනවා. ඩිසයින් ටික පට පට ගාලා ඉක්මනට පෙන්නගෙන යන්නම්. ඊට අමතරව තාම. අස් කරන්න සුදුසු තරම් ලොකුම ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ ස්ටොක් එකත් පෙන්නන්නම්. කිලෝ එක 1000ට හම්බෙන මැටීරියල් එක. ඉතින් ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාගන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඔයාලා මේ දකින හැම මැටීරියල් එකක්ම කිලෝ එක 1000ට හම්බෙන මැටීරියල්. මේවා ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට තමා බේල් කැඩුවම තියෙන්නේ මෙන්න මේ විදිහට. ලොකු කන්දක් ඇවිල්ලා තියෙන්නේ. මීට වඩා ලොකු කන්දක් තිබ්බා සීසන් එකට කලින්. ඉතින් මේ කන්ද අපි මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පහසු වෙන්න මේ විදිහට පීස් විදිහට දිග ඇරලා පෙන්නන්න. අර කන්දේ ඇතුලේ තව ලස්සන ලස්සන ඩිසයින් ගොඩක් තියෙනවා ළමයි. ඊට අමතරව මේ තියෙන ඔක්කොම බෙඩ්ෂීට් මැටීරියල්, මේ මැටීරියල් එක හරිම සොෆ්ට්. ඔයගොල්ලන්ට මං පොඩි මැජික් එකක් කරලා පෙන්නන්නම්. ඔයාලා එතකන් මේ ඩිසයින් ටික බලන්න. ඔයා ඔය ටික වටේ දෙන්න. ඔයාලා ඔය දැක්කේ බෙඩ්ෂීට් කිලෝ එක 1000ට ලැබෙන මැටීරියල් එක. දැන් හිමීට මේ පැත්ත බලන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන්නේ අපි පැකින් කරපු බෙඩ්ෂීට් මැටීරියල් එකක්. මේක අපි මේ පැකින් එක අපි දෙන්නේ එක කෑල්ලක් 1500යි ට්‍රිපල් ෂීට් එක. ට්‍රිපල් ඩබල් ඕන සයිස් එකක් 1500යි. එතකොට ඒ පැකින් එකේම ඒ ඩිසයින් එකම ඔයගොල්ලන්ට පේනවා ඇති කිලෝ එක 1000ට මිලදී ගන්න පුළුවන් මේ මැටීරියල් වලින්. එතකොට මේක සේම් මැටීරියල් පැකින් කරාට පස්සේ වෙනසයි, පීස් එකේ තියෙනකොට වෙනසයි, අර වගේ තියෙනකොට නිකන් ගොඩාක් ගොඩ ගැහිලා, කැතට පේන විදිහයි ඔයගොල්ලන්ට හිතා ගන්න බැරුව ඇති. ඉතින් මේ හැම එකක්ම අපි පීස් බවට පත් කරලා තියෙනවා. මං ඔයාලට එකින් එක පෙන්නන්නම්. ඔන්න බලන්න. මේ තියෙන පීස් හට්ටි. ඒත් අර කිලෝ එක 1000ට තියෙන මැටීරියල් එකමයි. පීස් හට්ටි අපි ගහලා තියෙනවා. මේ තියෙන්නෙත් ඒවා. මේ ඩිසයින් හරිම ලස්සනයි ළමයි. මේ පොඩි වෙලා තියෙන්නේ ෆ්‍රෙෂ් බේල් වල එන නිසා. මේ මැටීරියල් එක පොඩි වෙලා තියෙන්නේ ෆ්‍රෙෂ් බේල් වල එන නිසා මේවා දිග ඇරෙනවා. එතකොට මේකේ එන්නේ 90 පළල හිතා ගන්න බැරි තරම් ලස්සනම ලස්සන මැටීරියල්. මේ පේනවනේ පැකින් කරාම වෙනසයි, රෙද්ද තියෙද්දි වෙනසයි. ඉතින් ඉක්මන් කරන්න කියලා ආරාධනා කරනවා. මේ ඩිසයින් හැම එකකින්ම ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. කිලෝ එකම වැටෙන රුපියල් 1000ට. මේ අවස්ථාව හැමදාම හම්බෙන්නේ නෑ. ඉතින් ඉක්මන් කරන්න තොග අවසන් වෙනතුරු විතරයි මේ අවස්ථාව ඔයගොල්ලන්ට හම්බෙන්නේ. හරි, දැන් ඊළඟට අපි කතා කරමු ඉතුරු අපේ ගවුන් රෙදි ගැන. ඉතින් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා හැමෝටම.